ආයුබෝවන් හැමෝටම මාව ඇහෙනවද? ඇහෙනවා ස්වාමීන් වහන්සේ. හරි. එතකොට ඊයේ අපි මතක් කළානේ සලෝක පාඩම් කරන්න කියලා. පුළුවන් වුණාද පාඩම් කරගන්න? සද්ද නැහැ කට්ටියගේ. පාඩම් කරන්න බැරි වුණාද? අහන්නේ බය වෙන්න එපා. මං අහන්නේ මේ පාඩම් කරන්න පුළුවන් වුණාද බැයිද කියලා අවසරයි විතරයි. හාමුදුරනේ ඊයේ සහභාගී වෙන්න බැරි වුණා අපිට වැස්ස නිසා. ආ. හරි. එතකොට මේ ඊයේ අපි කතා කළා මෙන්න මේ කොටස. ඒ තමයි ආයුර්වේදයේ මූලධර්ම කියන්නේ මොකක්ද කියලා කතා කළා. ඊට පස්සේ ආයු කියන શબ્දේ විස්තර කළා, වේද කියන එක විස්තර කළා. ඊට පස්සේ ආයුර්වේදයේ ප්‍රයෝජන ටික අපි කතා කළා. ඒකේ ශ්ලෝකයක් තියෙනවා ස්වස්තස්ය ස්වස්ත රක්ෂණම් ආතුරස්ය රෝග ප්‍රසමනං කියලා. මෙන්න මේක මම ඊයේ ඔයගොල්ලන්ට මතක් කළා. පොඩි චිට්ටයක ලියාගන්න. යන තැන ඒක අරගෙන යන්න. අමතක වෙන හැම වෙලාවකම බලලා ඉවරලා මතක් කරගන්න. ඊට පස්සේ ඊළඟ එක තමයි ස්වස්ත හේවත් නිරෝගීකම සමදෝෂ සමාග්නිශ්ච සමධාතු මලක්‍රියා ප්‍රසන්නාත්මේ ඉන්ද්‍රිය මනක් ස්වස්තිත්‍යා විදිහියති. මේකත් එහෙමයි. ඊළඟ එක ආතුරය හේවත් රෝගියා රෝගස්තු දෝෂ වෛෂම්යං ඒක තියෙනවා. ඊළඟට ආයුක්කාමේ මානේන ධර්මාර්ථ සුඛ සාධනම් ආයුර්වේදෝපදේශේසු විදෙය්‍යක් වරමාදරක් කියලා මෙන්න මේ ශ්ලෝක ටික තියෙනවා. ඒ ටික ඕගොල්ලන්ට පොඩි චිට්ටයක ලියාගෙන ඒක හැම වෙලේම අරගෙන ගිහිල්ලා හරි පාඩම් කරගන්න කියලා කිව්වා අද දවස වෙනකොට. එතකොට මං හිතනවා ඔයගොල්ලෝ එහෙම පොඩි හරි උත්සාහයක් ගන්න ඇති කියලා. ඊළඟට අද දවස තුල අපිට කතා කරන්න තියෙන්නේ ආයුර්වේදයේ මූලික સિદ્ધාන්ත හැටියට ප්‍රධානම સિદ્ધාන්ත පහක් ගැන කතා කරනවා. ඒ સિદ્ધාන්ත පහ තමයි පංචමහා භූත સિદ્ધාන්තය, ත්‍රිදෝෂ સિદ્ધාන්තය නැත්නම් ත්‍රිදෝෂ වාදය කියලා සඳහන් කරනවා. සප්ත ධාතු නැත්නම් අපි ඒකට කියනවා කාගේ හරි මයික් එක ඔන් වෙලා නේද? රස රක්ත මාංශ අස්ථි මද්දා මේ සුක්ත කියන මේ ටික ගැන කතා කරනවා. ඊට පස්සේ රස ගුණ වීර විපාක ප්‍රභාව સિદ્ધාන්තය කතා කරනවා. ඊට පස්සේ ප්‍රකෘති පුරුෂ સિદ્ધාන්තය කියලා මේ સિદ્ધාන්ත පහක් උඩ තමයි ආයුර්වේදයේ කියන එක ක්‍රියාත්මක වෙන්නේ. ඒ ආයුර්වේදයේ කියන එක ක්‍රියාත්මක වෙන එකේ අපිට අද කතා කරන්න තියෙන්නේ පංච මහා භූත સિદ્ધාන්තය. මේක බුදුදහමෙත් කතා කරනවා. ඊට පස්සේ නවීන විද්‍යාව තුල කතා කරනවා. ඊට අමතරව සමහර වෙනත් දර්ශනවල කතා කරනවා. මෙයාගේ ගොඩාක් ඒවායේ මේ સિદ્ધාන්තය ගැන කතා කරනවා. එතකොට බුදුදහම තුල කතා කරද්දී නම් මේකේ ආකාශ කියන ධාතුව මගහරලා දානවා. හැබැයි ආයුර්වේදයේ ආකාශය කියන එක ධාතුවක් හැටියට තමයි පිළි අරගෙන තියෙන්නේ. මේකේ තියෙන කොටස මම කියවන්නම්. ආයුර්වේද වෛද්‍ය විද්‍යාව හඳුන්වා ඇත්තේ මේ මිහිපිට පවතින සජීවී අජීවී සියලු වස්තුන් නිර්මාණය වී ඇත්තේ පංචමහා භූත ද්‍රව්‍යයන්ගෙන් බවයි. මේ පිළිබඳ කරනු ලබන පැහැදිලි කිරීම පංචමහා භූත સિદ્ધාන්තය නමි. එතකොට පංචමහා භූතයන්ගෙන් තමයි හැදිලා තියෙන්නේ සජීවී සහ අජීවී කියන දේවල්. සජීවී කියලා කියනවා පණ තියෙන දේවල් වලට, අජීවී කියලා කියනවා අපේ පණ නැති දේවල් වලට. එතකොට පණ තියෙන සහ පණ නැති කියන මේ කොටස් දෙකටම මුල් වෙලා තියෙන්නේ පංචමහා භූත. මේ පංචමහා භූත කියන කතාව හරියට තේරුම් ගත්තොත් ඕගොල්ලෝ සෑහෙන්න රෝග සනීප කරන්න පුදුම පිටිවහලක් වෙන දෙයක්. මේ පංචමහා භූත තේරුම් ගත්තොත්.
ඒකට හේතුව තමයි මේ ශරීරය කියන එක හැදිලා තියෙන්නේ පංච මහා භූතයන්ගෙන්. එතකොට අපි මෙතනින් පස්සේ කතා කරන ත්‍රිදෝෂය, සප්ත ධාතු, රසගුණ වීර විපාක ප්‍රභාව, ප්‍රකෘති පුරුෂ මේ ඔක්කොටම අදාළයි කවුද? පංච මහා භූතය. එතකොට මේ පංච මහා භූතය කියන එක හැම වෙලාවකම ප්‍රධානව තියෙන, ඒ වගේම ඉස්සරහින්ම ඉන්න එක තමයි පංච මහා භූත කියලා අපි සඳහන් කරන්නේ. එතකොට පංච මහා භූතය ගත්තාම මේ පංච මහා භූතයෙන් හැදුනේ නෑ කියලා පෙන්වන්න දෙයක් අපිට ලෝකේ නෑ. මම කියන්නේ ලෝකේ හොඳේ. ලෝකයේ තුල අපිට පෙන්වන්න එකක් නෑ පංච මහා භූතයෙන් තොරයි කියලා. හරිද? එතකොට ලෝකෝත්තර වෙච්ච එහෙම නැත්නම් අපි කියනවානේ ලෝකෙන් ඈතර වුණ කෙනෙකුට නම් පංච මහා භූතයෙන් තොරව පෙන්වන්න දේවල් තියෙනවා. එතකොට ලෝකයේ ඇතුලේ අපි කතා කරාම තව එක අවස්ථාවක් තියෙනවා පංච භෞතිකයක් නැතුව එහෙම නැත්නම් පංච භූතයක් නැතුව තියෙන අවස්ථාවක් ලෝකයේ ඇතුලේ. ඒ තමයි මනස. මනසට පංච භූතය බලපානවා කියලා පෙන්නලා නෑ. හැබැයි ආයුර්වේද දර්ශනය තුල මනස හැදෙන්නත් පංච භූතය බලපාන බව පෙන්නලා තියෙනවා. ඊළඟට අපිට බුදුදහමේ සඳහන් කරලා තියෙනවා 31 තලයක් පිළිබඳව අරූපාවචර බ්‍රහ්ම ලෝකවල සහ නේව සංඥා නාසඤ්ඤා කියන ලෝකේ පෙන්නනවා රූප ධර්මතා නැහැ කියලා. රූප ධර්මතා නැති යම් තැනක් තියෙනවා නම් එතන පංච භූතයක් පවතින හේතුවක් නැහැ. මේ කියපේ ඒවා ඔයගොල්ලන්ට මොන හරි ගැටලුවක් තියෙනවද? මේ කියපේ ඒවා මොන හරි ගැටලුවක් තියෙනවද? නෑ ස්වාමීන් වහන්සේ. අමුද්‍රෝදේ මේ අර දැන් බුදුදහමේ ආකාශ ධාතුව සහ නොගන්නත් කොට මම තේරුම් ගත්ත විදිය ආකාශ ධාතුව පිළි නොගන්නත් ආයුර්වේදේ පිළිගන්නත් හේතුව මොකක් හරි ඒකට හේතු මත ඒකට මොන හරි පදනමක් තියනවද හාමුදුරනේ? පදනමක් අපිට සාමාන්‍යයෙන් මෙහෙම කියන්න පුළුවන්කමක් තියෙනවා. මේ දර්ශන කියලා කියන්නේ දර්ශන දෙකක්. බෞද්ධ දර්ශනය එකක්, ඒ වගේම තමයි ආයුර්වේදය කියන්නේ තවත් දර්ශනයක්. ඒ නිසා දර්ශන දෙකක් අතර නිසා ප්‍රධාන වෙනස්කමක් තියෙන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි බුදුදහමේ නම් මේක පිළිගන්නේ නැති වෙන්න හේතුව වෙලා තියෙන්නේ අවකාශයේ තුල තමයි අනිත් ධාතුන් පිහිටන්නේ කියන එක බුදුදහම විස්තර කරනවා. එහෙමයි. එතකොට අවකාශය කියන එක වෙනම ධාතුවක් හැටියට ඒ නිසා ගන්නෙ නැහැ. මං හිතනවා උත්තරේ පැහැදිලි ඇති කියලා. පැහැදිලි. හොඳටම පැහැදිලි හාමුදුරනේ. හරි. එතකොට දැන් ආයුර්වේද දර්ශනය තුල ගත්තාම මේක වෙනම දර්ශනයක්. බෞද්ධ දර්ශනයට පොඩ්ඩක්වත් සම්බන්ධතාවයක් මේකත් මේ දර්ශන අතර සම්බන්ධතාවයක් ගොඩනගන්න බැරි එකක්. පොඩි සමානකම් තියෙනවා නෑ කියන්නේ. ඒ වුණාට දර්ශන දෙකක් අපිට කිසිම වෙලාවක මේ දර්ශනයේ තියෙන දේ මේ අනිත් තවත් දර්ශනයකින් අපිට ඒක පැහැදිලි කරන්න ගියාම ඒක වෙන්නේ අවුලක් වෙන එක මිසක් එහෙම නැතුව ඒකෙන් පැහැදිලි වීමක් නම් වෙනවා කියලා පෙන්වන්න අමාරුයි. එතකොට මේකේ තියෙනවා පංචභූත කියලා සඳහනක්. පංචභූත කියලා කියන්නේ ප්‍රධානව යමක් හටගන්න මූලික වෙච්ච හේතු වෙච්ච මුල් කාරණා කියන එක. ඒකට මුල් කාරණා තියෙනවා 5. ඒ 5 තමයි ආකාශය, වායු, තේජ, ආප්, පෘථිවි කියලා. එතකොට පෘථිවිනේ පඨවි කියලා. ඒක සිංහලට ගන්නකොට අපි කතා කරනවා ආකාශය කියලා කියන්නේ යම් දෙයකට ඇතුළු වෙන්න පුළුවන් කමක් තියෙනවා නම් යම් දෙයකට ඉඩ අහුරාගෙන ඉන්න පුළුවන් කමක් තියෙනවා නම් අන්න එතනට කියනවා අවකාශය කියලා. ඊළඟට වායු කියලා කියනවා සාමාන්‍යයෙන් අපි මේකෙදි නම් ගන්නේ හුස්ම ගන්න හුස්ම හෙළන වාතය ඇතුළු කොට ශරීරය තුල ක්‍රියාත්මක වෙන වාතය කියන එක ගන්නවා. ඊට අමතරව ලෝකයේ තියෙන ඝනබාර සාර වස්තුන්, ඒ කියන්නේ ඝනබාර සාර වස්තු කියලා කියන්නේ වලාකුල්, ඒ වගේම උෂ්ණය, ඒ වගේම සීතල, ඒ වගේම ඔය නවීන විද්‍යාව අනුව කතා කරන ඔක්සිජන්, නයිට්‍රජන් වගේ වායුන්, මේ ඕනම දෙයක්
යම් තැනකට අරගෙන යන්න පුළුවන් කමක් තියෙනවා නම් ඒ කියන්නේ අවකාශය තුලට තල්ලු කරගෙන එන්න පුළුවන් කමක් තියෙන කාටද අන්න එයාට කියනවා වාතය කියලා. ඊළඟට තේජ කියලා කියන්නේ උණුසුමටත් අපි තේජය කියලා කියනවා. සූර්ය රශ්මියට අපි තේජය කියලා කියනවා. ඊළඟට යමක් රත් කරන්න පුළුවන් නම් පැසවන්න පුළුවන් නම් අන්න ඒකට අපි කියනවා තේජ. එහෙම නැත්නම් උණුසුම කියලා. එහෙම නැත්නම් ගින්දර කියලාත් කියනවා. ඊළඟට ආප් කියන එකෙන් සඳහන් කරනවා ගලන වැగిරෙන ස්වභාවයෙන් යුක්ත නම් ඒ වගේම යමක් බන්ධනය කිරීමේ හැකියාව තියෙනවා නම් අන්න ඒකට අපි කියනවා මොකක් කියලාද ආප්. එහෙම නැත්නම් ජලය කියලා අපි සඳහන් කරනවා. පෘථිවි එහෙම නැත්නම් පෘථිවි කියන එක සඳහන් කරනවා ඝන. එහෙම නැත්නම් බර. එහෙමත් නැත්නම් අපි ඒකට කියනවා තද ස්වභාවයට කියනවා පෘථිවි කියලා. එතකොට මේ කියපු ටික ඕගොල්ලන්ට කොහේ හරි තැනක අපහැදිතාවයක් තියෙනවද? තියේද? මාව නෑ ඇහෙනවනේ. හාමුදුරනේ. තියෙනවා නම් අහන්න. එතකොට තියෙනවද? නෑ වගේ. හරි. ඊට පස්සේ තියෙනවා මේකේ තියෙන නෝට් එක තන්මාත්‍ර පහෙන් ක්‍රමානුගතව පංච මහා භූතයන් උපදී. තන්මාත්‍ර යනෝ යාමාත්‍රා යස්මින් තත්තන් යත්තන් තන්මාත්‍රම් ඒ මාත්‍රාවම හෙවත් අල්ප වූ ප්‍රමාණයම යමක්හි පවතීද එය තන්මාත්‍ර නමි. ශබ්ද තන්මාත්‍රයම පමණක් භෝග කොට ඇත්තේ ශබ්ද තන්මාත්‍ර නමි. අනෙක් ඒවාද එසේම දත යුතුයි. තන්මාත්‍ර වලින් භූත ද්‍රව්‍යයන් උපදුනුයේ තම තම ගුණයන් සමග එකක් හා එකක් බැගින් වැඩිවීමෙන්ය. ඔන්න ඔහොම කියනවා. හරිද? එතකොට මේක ඕගොල්ලෝ අහලා තියෙන කිසිම වෙලාවක බෞද්ධ දර්ශනයත් එක්ක නම් ගලපන්න යන්නම එපා. හද්ද අමාරුවක වැටෙන්නේ. මොකද ඒකට හේතුව මේ කියන එකක්වත් බෞද්ධ දර්ශනයෙන් නම් ගැලපෙන්නේ නැහැ. මේක කියෙන්නේ තියෙන්නේ ස්වාමීන් වහන්සේ ඔව් ආයි තන්මාත්‍ර ගැන චුට්ටක් කියලා දෙන්න. තන්මාත්‍ර ගැන මම විස්තර කරන්න ලෑස්ති උනේ. උනාට මම අපෝ කියන්න මේ නෝට් එක අපෝ කියන්නම්කෝ. තන් පහේ කර්ණානුගතව පංච මහා භූතයන් උපදී. තන්මාත්‍ර යනු යා මාත්‍රා තස්මෙන් තත් තන්මාත්‍රම් ඒ මාත්‍රාවම අල්ප වූ යමක් හි පවතීද එය ප්‍රණාමි. හරිද? ඊට පස්සේ කියනවා ශබ්ද මාත්‍රයේම පමණක් භෝග කොට ඇත්තේද ශබ්ද තන්මාත්‍ර නමි. අනෙක් ඒවා දේශේම දත යුතුය. තන්මාත්‍ර වලින් භූත ද්‍රව්‍යයන් උපදිනුයේ තම තම ගුණයන් සමග එකක් හා එකක් බැගින් වැඩිවීමෙන්. මේක කියන්නේ මහ දෙයක් නෙමෙයි. මේක කියන්නේ දැන් අපි සඳහන් කරන මේකේ තියෙනවනේ ශබ්දය කියලා එකක්. යා මාත්‍රා තස්මින් තන්ද මාත්‍රම් කියලා. එතකොට මේකෙන් කියවෙන්නේ මොකද්ද? යම් අවස්ථාවක යම් දෙයක අල්ප මාත්‍රයකින් ස්වල්ප විදිහට යම් ස්වභාවයක් තියෙනවා නම් අන්න ඒ ස්වභාවයෙන්ම යුක්තයි නම් දැන් තියෙන්නේ පොඩ්ඩයි. හැබැයි තියෙන පොඩ්ඩ විතරයි ඒකට වෙන ඒවා සම්බන්ධයක් නැහැ. හරියට මෙහෙම හිතන්නකෝ. ඇහැට රූප ඇරෙන්න ශබ්ද අහන්න පුළුවන්ද? බෑනේ. කනට මේ ඇහැට පුළුවන්ද රස දැනගන්න? ඒත් බෑනේ. ඊට පස්සේ පහස ලබා ගන්න ඒත් බෑනේ. අන්න ඒ වගේ ඇහැට පුළුවන් එකම එක වැඩයි කරන්න. මොකද්ද? ඒ තමයි රූප බලන එක. ඒ ඇරුණාම වෙන කිසිම දෙයක් ඒකට කරන්න බෑ. අන්න ඒ වගේ
ශබ්දය කියලා යම් ගුණයක් තියෙනවා. හරිද? අන්න ඒ ගුණය විතරයි ඒකේ තියෙන්නේ. ආයි වෙන කිසිම ගුණයක් ඒකේ නැහැ. හැබැයි මේ ගුණ දේවල් එකතු වෙනවා. දැන් ඒ ගුණය ඇතුලේ තියෙන්නේ ඒක විතරයි. ඒ වුණාට ඒ ගුණයක් එක්ක තව ගුණයක් එකතු වෙන්න පුළුවන්. අන්න එහෙම එකතු වෙච්ච ඒවා එකතු වෙලා තමයි මේ පෘථිවි ආපෝ තේජෝ වායෝ මේ ආකාශ කියන ඒවා හැදිලා තියෙන්නේ කියන එක තමයි මේකෙන් කියන්නේ. ඕක ඉස්සරහට යනකොට ඔන්න බලන්න. මේක නම් පැහැදිලිද කියන්න දන්නේ නැහැ නෝට් එක. ශබ්ද තන්මාත්‍රයෙන් ශබ්ද ගුණය ඇතිව. ශබ්ද කියලා තියෙනවා තන්මාත්‍රයක්. තන්මාත්‍රයක් කියලා කියන්නේ ඊටාම කුඩා ශක්තියක් තියෙනවා ශබ්ද කියලා. මේ ශබ්ද කියන ශක්තියේ ශබ්ද කියන ගුණය ඇතුව. ඒ කියන්නේ වෙන කිසිම දෙයක් ඇතුව නෙමෙයි ශබ්දය කියන එක විතරක් ඇතුව. මොකක්ද එනවා කියලා කියන්නේ ආකාශ භූත ද්‍රව්‍ය උපදී. ඒ කියන්නේ ආකාශ භූත ද්‍රව්‍ය කියලා මේ ආයුර්වේදයේ කතා කරන ද්‍රව්‍ය කීපයක් තියෙනවානේ. එතකොට ආකාශී ද්‍රව්‍ය. එහෙම නැත්නම් අපි කියනවා පාවෙන ද්‍රව්‍ය වගේ අර්ථයක් තමයි ආකාශී ද්‍රව්‍ය කියන එකෙන් අදහස් කරන්නේ. එතකොට ඒ වගේම ඉඩ සලසන ද්‍රව්‍ය හැටියට තමයි ඒව සලසන්නේ. දැන් හාල් ගන්නකො. හාල් වල අවකාශ ගුණය තියෙන නිසානේ අපිට ඒකට පුළුවන්කම තියෙන තවත් දෙයක් ඒකට ඇතුළත් කරන්න. දැන් අපි හාල් ඇටයක් අරගෙන වතුරට දැම්මහම හාල් ඇටේ තව ටිකක් ඉදිමිල එනවා. ඒ ඇයි? ඒකේ අවකාශ කියන ගුණය තිබිච්ච නිසා. අවකාශ කියන ගුණය තිබිච්චහම ඒකට ආප් කියන එකට යන්න පුළුවන්කම තිබ්බා. එහෙම නැත්නම් වතුර ඒකට පිවිසෙන්න පුළුවන්කම තිබ්බා. දැන් එහෙම තියලා මදි නම් අපි ඊට පස්සේ තම්බනවා. තම්බනකොට මොකද්ද වෙන්නේ? අර ආකාශ ගුණය තවත් ප්‍රසාරණය කරගන්නවා. ප්‍රසාරණය වෙලා මොකද වෙන්නේ? ඒකේ තව අර තියෙන අවකාශය වැඩි කරලා හාල් ඇටේ සාමාන්‍යයෙන් හාල් ඇට 3ක් විතර ලොකු කරලා දෙනවා. අන්න ඒකයි කියන්නේ ඒකට අවකාශය. එහෙම නැත්නම් යමකට පිවිසීමේ හැකියාව තියෙනවා අවකාශය තුල. එතකොට මේකෙදි කියනවා ශබ්ද තන්මාත්‍රයෙන්. දැන් අවකාශය තුල තියෙන අවකාශය කියන ධාතුව තුල අන්තර්ගතය තමයි මේ කියන්නේ. අන්තර්ගත වෙලා තියෙනවා කියන මොකද්ද? ශබ්දය කියන එක. එතකොට ශබ්දය කියන එකේ ශබ්දය කියන එක අන්තර්ගත වෙලා ශබ්දය කියන ගුණයම ඇති කරගෙන අවකාශය කියන කෙනා උපදිනවා කියලා කියනවා. ඊළඟට ශබ්ද තන්මාත්‍ර සහිතව ස්පර්ශ තන්මාත්‍රයෙන්. හරිද? මොන දෙකක් දැන් කියනවා මේකෙදි. ශබ්ද කියලා තන්මාත්‍රයකුත් තියෙනවා. ඒ කියන්නේ කුඩාම අවස්ථාවක් තියෙනවා. කුඩාම ගුණයක් තියෙනවා. ඊළඟට ස්පර්ශ කියලා ගුණයක් තියෙනවා. ඒකත් කුඩා එකක්. කුඩාම ගුණයක් තියෙනවා කියලා කියනවා. තන්මාත්‍රයක් තියෙනවලු. ඊට පස්සේ ශබ්ද ස්පර්ශ කියන ගුණය සහිතව. දැන් අර දෙන්නාගේ තියෙන ශක්තියත් අරගෙන මොකද්ද කරන්නේ? වාතය කියනක උපදිනවා කියනවා. දැන් වාතයට එතකොට හැකියාව තියෙනවා යමකට පිවිසෙන්නත් ඉඩහසර හදා දෙන්නත් කියන දෙකම යාට පුළුවන්. ඇයි? එයා ගාව අර කලින් කියන ಗುಣ දෙකම තියෙන නිසා. ඒ මොකද කලින් එක්කෙනාගේ තිබ්බ හැකියාව තමයි ශබ්දය ඇති කරන්න පුළුවන්කම තිබ්බා. ඒ වගේම යමකට පිවිසෙන්න පුළුවන් හැකියාවක් තිබ්බා. ඒ කියන ಗುಣ දෙකත් එක්කනේ දැන් මෙයාට හම්බෙලා තියෙන්නේ. එතකොට මෙයාට පුළුවන්කම තියෙනවා යමකට ඇතුළු වෙන්න. ඒ වගේම යමක් යම් තරමකට විශාල කරගන්න. ඒ කියන්නේ ඉඩහසර හදා ගන්නත් එයාට පුළුවන්කම තියෙනවා. ඒ හින්දා එයා මෙන්න මේ ಗುಣ දෙකත් එකට එකතු කරගෙන අර දෙන්නාගේ සහයෝගයත් අරගෙන ඒ කියන්නේ තන්මාත්‍රයන්ගේ සහාය අරගෙන ඒ දෙන්නාගේ තියෙන ගුණයත් ඇති කරගෙන මොකද කරන්නේ? උපදිනවා කියනවා වායු කියන භූතය. හරිද? ඊළඟ එක්කෙනාට හම්බෙනවා ශබ්දයයි ස්පර්ශයයි කියන තන්මාත්‍ර ඇතිව. දැන් අර කලින් හිටපු දෙන්නත් ඉන්නවා මෙයා ගාව. ඊට පස්සේ තව අමතර එක්කෙනෙක් සහයෝගයට ඇවිල්ලා තියෙනවා රූප කියලා තන්මාත්‍රයක් තියෙනවා. ඒ කියන්නේ පෙන්වන්න පුළුවන් හැකියාවකුත් දැන් තියෙනවා. අරයට දැන් ඉඩහසර හදා ගන්න පුළුවන්. ඊට පස්සේ යමකට ඇතුළු වෙන්නත් පුළුවන්. හැබැයි මෙයාට පෙනී ඉන්නත් පුළුවන්.
හරිද? ඒ පෙනී ඉන්නත් පුළුවන්කම ඇති කරගෙන හැදෙනවා කවුද? තේජ් මහ භූතය. ඊළඟට ඉන්නවා දැන් මේ කියන ඒවා එකතු ඊළඟ එක්කෙනාට එකතු වෙනවා. ශබ්දයි, ස්පර්ශයි, රූපයි මේ සියල්ලම අරගෙන තව එකකුත් එයා එකතු කර ගන්නවා. ඒ මොකද්ද? ස්පර්ශය තියෙනවා, රූප තියෙනවා, ඊට පස්සේ ශබ්දයක් තියෙනවා. ඊට අමතරව මෙයා රසයකුත් තියෙනවා. දැන් මෙයාට වැඩ කීපයක් කරගන්න පුළුවන්කම තියෙනවා. මෙයාට ඒ හැකියාවක් දැන් තියෙනවා. ඊළඟ එක්කෙනා එහෙම උපදිනවා කවුද? ආප් මහ භූතය. ඊළඟට ඊළඟ භූතේ තියෙනවානේ. ඊළඟ භූතේට මේ ඔක්කොම ටික අයිති. මොකක්ද අයිති? ශබ්දේ තියෙනවා, ස්පර්ශේ තියෙනවා, රූපත් තියෙනවා, රහකුත් තියෙනවා. ඒ කියන්නේ යම් තැනකට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන්. ඒ වගේම යමක හැපිලා ඒක හැපීමක් හැටියට පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ පෙනීන්නත් පුළුවන්. රසය ඇති කරන්නත් පුළුවන්. දිවට දැනෙන රසයක් ඇති කරන්නත් පුළුවන්. මේගොල්ලන්ගේ තියෙන මේ ಗುಣ ටිකත් අරගෙන මේගොල්ලෝ මොකද කරන්නේ? තව එකක් එකට එකතු කරගන්නවා. මොකක්ද එකතු කරගන්නේ? ගන්ධ කියන එක එකතු කරගන්නවා. ඒ කියන්නේ දැන් මෙයාට සුවඳ දෙන්නත් පුළුවන්. කලින් ඒවයි සුවඳ තිබුණේ නැහැනේ. මෙයාට සුවඳක් දෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට අන්න ඒ කියන ඔක්කොම ටික එකට එකතු කරගෙන කවුද හැදෙන්නේ? පෘථිවි. එහෙම නැත්නම් ඝන බව හැදෙනවා. මේ ටිකේ ඔයගොල්ලන්ට මොන හරි ගැටලුවක් තියේද? කට්ටියට මාව ඇහෙන්නේ නැද්ද? ඉන්නවද? ඇහෙනවා ස්වාමීන් වහන්සේ. ගැටලුවක් ආවද? ගැටලුවක් නැහැ කියපු ටිකේ න. ගැටලුවක් આવත නැහැ. ඊළඟට මෙසේ හටගන්නා භූතයන්ගේ ප්‍රධාන ගුණ හැටියට ශබ්ද, ස්පර්ශ, රූප, රස, ගන්ධ වේ. ඔන්න දැන් ආකාශ මහා භූතයේ තියෙන ප්‍රධාන එක්කෙනා ඇවිල්ලා. දැන් මේගොල්ලන්ව ප්‍රධානියාගෙන් තමයි හඳුන්වන්නේ. ආකාශයට එතකොට මොකද්ද ප්‍රධාන වෙලා තියෙන්නේ? ශබ්දය. ඊළඟට වායු භූතයට ප්‍රධාන වෙලා තියෙනවා මොකද්ද? ස්පර්ශය කියන එක. ඊළඟට තේජ මහා භූතයට ප්‍රධාන වෙලා තියෙනවා රූප කියන එක. ඒ කියන්නේ පෙනී ඉන්න පුළුවන්කම. ඊළඟට ආප් මහා භූතයට එයාට තියෙනවා රසය. ඊළඟට පෘථුවියට තියෙනවා ගන්ධය. මෙන්න මේ කියන විදිහට දැන් ප්‍රධානව ගත්තාම පහක් තියෙනවා. ඒ පහ ඉස්සරහින් තව දැන් මේගොල්ලන්ව අඳුන ගන්න පුළුවන් මොකද්ද කියලා. මොනවද? යම් වෙලාවක ශබ්ද කියන ශබ්දයක් ඇති කරනවා නම් එතන අපිට හිතන්න පුළුවන් මොකක් කියලාද? මෙතන තියෙන අවකාශය. ඔන්න ඕගොල්ලන්ව ඊළඟට එන වැඩේ. ඊළඟ තමයි මොකද්ද? රෝගයක් හටගත්තා කියනකො. බඩ කෑ ගහනවා කියලා හිතන්නකො. ඔන්න රෝගයක් වෙනවා. මොකද්ද? බඩ කෑ ගහනවා. දැන් බඩ කෑ ගහන එකේ මොකද්ද ඕගොල්ලන්ට තියෙන්නේ? දැන් ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මොකක් කියලාද? මේ මොන භූතයගේ ක්‍රියාකාරීත්වය කියලා තේරුම් ගන්නවා. ආකාශ භූතයගේ. රයිට්. මම ඒකයි කියන්නේ මේ පංච භූතේ ඉගෙන ගත්තොත් අපිට හරිම ලේසියි රෝග සුවපත් කරන්න සහ රෝගයන් හඳුනා ගන්න. දැන් ආකාශ භූතය නම් තියෙන්නේ මොකද්ද අපි මේකට දෙන්න ඕනේ? මේක නැති කරන්න අවකාශයේ වහන්න ඕනේ. අවකාශයේ වහන්න නම් මොනවද අපි දාන්න ඕනේ? දැන් බඩ කෑ ගහනවා කියලා කියන්නේ අපි තේරුම් ගත්ත අවකාශය කියලා. හරිද? අවකාශය නම් තියෙන්නේ මොකද්ද අවකාශය නැති කරන්න දාන්න ඕනේ? ආහාර ස්වාමීන් වහන්සේ. වාත සාමක ආහාර. දැන් ඕගොල්ලන්ට මම මේ ඕගොල්ලෝ හරි හරිද? ඕගොල්ලෝ මේක තේරුම් ගත්තා නම් මෙන්න මෙහෙම උත්තරයක් ඕගොල්ලන්ට එන්නේ. මම මේ කියපු කතාව ඕගොල්ලෝ තේරුම් ගත්තා නම් එන උත්තරේ මෙන්න මෙහෙම එකක්. දැන් යම් තැනක හිස් අවකාශයක් නම් තියෙන්නේ. දැන් බඩ කෑ ගහනවා කියන එකේ ස්වභාවය අපි අඳුරගත්ත මොකද්ද? මෙතන වැඩ කරන්නේ ආකාශ මහා භූතය කියලා අඳුරගත්තා. එහෙනම් ආකාශ මහා භූතය කියලා කියන්නේ යම් තැනක ඉඩක් තියෙනවා.
එහෙනම් ඉඩ වහන්න අපිට මොකද කරන්න පුළුවන්? ඉඩ වහන්න නම් අපිට අරන් යන්න පුළුවන් වාතය දැම්මොත් ඉඩ වැඩි කරගන්න. එහෙනම් වාතය දාන්න බෑ. ඊළඟට රස්නිය දාන්න පුළුවන්ද? බෑ. රස්නිය දාන්න කිව්වොත් එහෙම එතකොට අර අවකාශය තව ටිකක් ලොක් කරගන්න. එහෙනම් ඒක කරන්නත් බෑ. එහෙනම් දාන්න වෙන්නේ කවුද අපිට? එක්ක පෘථිවි මහා භූතය දාන්න ඕනේ. එහෙම නැත්නම් ආප මහා භූතය දාන්න ඕනේ. එහෙනම් එකක් අවුල් වෙලා නම් අපිට දාන්න බැරි දෙන්නෙක් ඉන්නවා. කවුද දාන්න බැරි දෙන්න? දාන්න බෑ. වාතය සහ ගින්දර දාන්න බෑ. එහෙනම් අපි දාන්න වෙලා තියෙනවා කවුද? ආප මහා භූතය හරි පෘථිවි මහා භූතය හරි උතන්ට දාන්න ඕනේ. දැම්මහම අර හිඩස වැහෙනවා. ආයෙනම් රෝගය සනීප වෙන්න ඕනේ. ඕක හරිද? දැන් පංචභූතයෙන් ප්‍රතිකාර කරන කෙනෙක් වුණොත් ඒ කෙනා ගන්න ඕනේ විදිහ ඕකනේ. මං අහන්නේ ඔය ක්‍රමේ හරිද? හරි. ඊළඟට අපි මෙහෙම හිතමුකෝ. කාගේ හරි කෙනෙක්ගේ තියෙනවා බඩ පිම්බිලා. අපි ඒකට මොකද්ද කියන්නේ බඩ පිම්බිච්ච එකට ආයුර්වේද වචනේ? ආත්මානේ නේද? මට මතක නෑ හරියටම. ආත්මානේ වගේ. බඩ පිම්බෙනවා කියන්නේ ආත්මානේ වගේ මතක. හරිද වචනේ? මට හරියට මේක මතක නෑ. කොහමරි බඩ පිම්බිලා තියෙනවා. බඩ පිම්බිලා තියෙනවා කියන එකෙන් අපි තේරුම් ගන්නේ මොකක් කියලාද? බඩට තට්ටු කරාන් ඩොට් ඩොක් ගාලා සද්දෙත් ඇහෙනවා. එහෙනම් මොන භූතයේද මේකේ තියෙන්න පුළුවන්කම තියෙන්නේ? ඒකෙත් වාතය. වාතය. මතක තියාගන්න සද්දයක් ඇහෙනවා නම් තමයි අවකාශය තියෙන්නේ. දැන් මේකේ සද්ද ඇහෙන්නේ නැහැ. අපි තට්ටු කරාමයි සද්ද ඇහුනේ. එහෙනම් මේකේ තියෙන්නේ මොකද්ද? වාතයයි තියෙන්නේ. දැන් වාතයේ තියෙන තැනකට අපිට මොකද්ද කරන්න පුළුවන්? මේ භූතවලින් අවකාශ භූතේ දාන්න බෑ දැන්. මොකද්ද දාන්න පුළුවන්? පඨවි ගුණය. පඨවි දාන්න බෑ නේද? වතුර දාන්නත් බෑ. මොකද එතකොට වාතයේ එහෙම යනවා. ගින්දර දාන්න පුළුවන් ගින්දර. මොකද ගින්දරේ හැකියාවක් තියෙනවා. මොකද්ද? වාතය උරා ගැනීමේ හැකියාවක් තියෙනවා. බලන්නකෝ අපි බඩ මේ පිම්බිලා තියෙන කෙනෙකුට එහෙම නැත්නම් බඩ පිපිලා තියෙන කෙනෙකුට අපි මොනවද දෙන්නේ? සුදු ලුණු වගේ දෙයක් නේද දෙන්නේ? ස්වාමීන් වහන්සේ එතකොට දැන් තාපය වැඩිවීමක් වෙන්නේ නැද්ද එතකොට? මොකේද? දැන් ඒ බඩ පිපීමකදී අපි ඔව්. ගින්දර වගේ දෙයක් අපි රටන භාෂාවෙන් කිව්වොත් එහෙම එතකොට හ්ම්. තාප ගතිය වැඩි වෙන්නේ නැද්ද? තාප ගතිය වැඩි වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මම ඒක නෑ කියන්නේ. හැබැයි අපි දැන් මේ භූතයත් එක්කනේ කතා කළේ. භූතයාගේ තියෙන ස්වභාවයට අපිට කරන්න පුළුවන් හොඳම දේ මොකද්ද? අන්න ඒකයි මෙතෙන්දි වැදගත් වෙන්නේ. භූතයාගේ ස්වභාවය වායු භූතේ නම් ඒකට සුදුසුම කෙනා වුණේ එතනට යවන්න. එතකොට වාතය වැඩි වුණාම ගින්නක් ඇති වෙනවා. ඒ හින්දානේ අපිට බඩගිනි වෙන්නේ. ගින්න ඇතරම උෂ්ණය එතනදි වැඩි වෙනවා. උෂ්ණය වැඩි වුණාම පාචනය සිද්ධ වෙනවා. පාචනය සිද්ධ වුණාම මොකද වෙන්නේ? ඔන්න ටක් ගාලා මොකද්ද වෙන්නේ? බඩගින්නක් ඇති වෙනවා. හොඳටම බඩ පිපිලා තියෙන කෙනෙකුට සුදු ලුණු ගෙඩියක් දුන්නාම මොකද කියන්නේ? දෙපැත්තෙන් හරි තුන් පැත්තෙන් හරි වාතේ පිට වෙලා දැන් නම් පොඩ්ඩක් බඩගින්න තියෙනවා කියලා කියනවා. අන්න එයාගේ අග්නිය වැඩි වෙලා තමයි තියෙන්නේ. මං හිතනවා පැහැදිලි ඇති කියලා. පැහැදිලිද නැද්ද? පැහැදිලි නම් ඊළඟට කාගේ හරි කවුරු හරි කෙනෙක් කියනවා දැවිල්ලයි හරියට කියලා. මොකද්ද භූතේ වැඩි වෙලා තියෙන්නේ?
තේජ භූතේ තමයි වැඩි වෙලා තියෙන්නේ. තේජ භූතේ වැඩි වෙලා තියෙනවා නම් අපිට දෙන්න පුළුවන් ඒවා මොනවද? ජල තේජ භූත තේජ ආපෝතක දෙන්න පුළුවන්. දෙන්නෙක් අපිට දෙන්න ජලය පඨවි පෘථිවි පෘථිවි දැම්මට වැඩක් නැහැ. ගින්දරට පස් දැම්ම කියලා ලොකු වෙනසක් වෙලා නැහැ. ආප් ජලය පුළුවන්. හරි. ඒක පැහැදිලි. තව මොනවද දාන්න පුළුවන්? වායුක ඊළඟට දාන්න තියෙන වායුවම තමයි. ඕගොල්ලන්ට මං අනිත් ටික කියලා දෙනකොට තේරෙයි මං ඒක ඇයි කියන්නේ කියලා. මං ඕගොල්ලන්ට තේජෝ ගුණය වාතය කරනකොට තේරෙන්නේ නැහැ. තේජෝ ගුණය වැඩි වෙන්නේ නැද්ද? වායුව දානකොට තේජෝ ගතිය වැඩි වෙන්නේ නැද්ද හඳුරන්නේ? වාතය දැම්මහම තේජෝ ගතිය වැඩි වෙනවා කියන එක ඕගොල්ලන්ට හිතුණානේ. මං ඕගොල්ලන්ගේ මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් දාඩිය දැම්මොත් අපි මොකද කරන්නේ? හොඳටම දවල් රස්නේ දාඩියක් දානවා. දැන් අපි මොකද කරන්නේ? පවන් එක්ක ගහනවා. නානවා නැත්නම් හුලං ගහනවා. පවන් ගහනවා. ෆෑන් එක දානවා. එක හුලං ගහනවා. හරි. පවන් ඇයි ගහනවා. ඇයි ඒ වාතේ දාඩිය නිවනවා. වාතේ තියෙනවා ගුණයක් ඈ. වාතයේ ගුණ ටික කතා කරනකොට ඕගොල්ලන්ට තේරෙයි වාතයේ තියෙනවා ගුණයක්. ගින්දර නිමන්න පුළුවන්. සිසිල් ගුණය ශීත ගුණ ඊට ගුණේ තියෙනවා. අන්න ඒ නිසයි කියන්නේ මොකක් හින්දාද? වාතය සිසිල් ගින්දර සමනය කරන්න හොඳයි කියලා. මං හිතනවා මම කියප එක තේරෙන්නේ නැති කියලා. ඕගොල්ලන්ට මූල ධර්ම ටික ඇත්තටම මෙහෙම හරියට පිළිවෙලට ඕගොල්ලන්ට යන්න වෙන ඇත්තටම මුකුත් ඕනේ නැහැ. පුදුම විදිහට චිකිත්සාව හිතන්න පුළුවන්. දැන් මේකට මේක නේද කරන්න තියෙන්නේ කියලා. මම ඔයගොල්ලන්ට එදා ඉඳලම කියන කතාවක් තියෙනවා. ඒ තමයි මම මේ ඇත්තටම PVSS එක පටන් ගත්ත දවසේ ඉඳලම කියන කතාව. මම යම් දවසක නවතිනවා. ඒ නවතින්නේ ඉසිවරු වගේ වෛද්‍යවරු හැදිච්ච දවසට කියලා. මොකක්වත් ඒක නිකන් නෙමෙයි එහෙම කියන්නේ. ඉසිවරේ කියලා කියන්නේ හිතලා තීක්ෂණ නුවණකින් තීරණ ගන්න පුළුවන් මිනිස්සෙක්. එහෙනම් ඒ ගානට අපිට හැදෙන්න නම් මේ කියන දේවල් ඔයගොල්ලෝ උන්ට බලන්න මේවත් එක ගලපලා කොහොම පහසුවෙන් කරන්න පුළුවන් දේවල් මේවා. හරියටම පැහැදිලි වෙනවා. හරිද? මට හිතෙන්නේ නැහැ පංචභූත දේවර කරගන්න පුළුවන් වෙයි කියලා කමන්නේ. තව තියෙයි. ඊළඟට යම් කෙනෙක් කියනවා හෙම්බිරිස්සාව හැදිලා කියලා. මොකද්ද වැඩි වෙලා තියෙන්නේ? ආභූතේ වැඩි වෙලා තියෙනවා. එහෙනම් මොනවද ඒකට දාන්න පුළුවන්? තේජෝ තේජ් මහා භූතය තව එක්කෙනෙක් දාන්න පුළුවන් ඔකට. පඨවි වායු පටවි නම් දාන්න බෑ. කොහොමත් බරයි. අර මනුස්සයා ඉන්නෙත් බර ගතියෙන්මයි. පටවි දැම්මොත් තව ටිකක් බර වෙනවා. පටවි දාන්න බෑ. ආකාශ ආපෝ දාන්න බෑ. දැන් එයාගේ වැඩි වෙලා තියෙන්නේ ආපෝනේ. ආකාශ මහා භූතය ආකාශ මහා භූතය පුළුවන්ද? අමාරුයිනේ. වායු වායු දාන්න පුළුවන්. වායු සහ අග්නි මේ දෙන්න තමයි දාන්න පුළුවන්කම තියෙන්නේ. අපි වායුව ඇති කරන්න නේද අපිට දුම් අල්ලන එක එහෙම කරන්නේ. ඉඩහසර හදාගන්න. ඒකේ ගොඩක් වෙලාවට අපි එතෙන්දි බලාපොරොත්තු වෙනවා මොකද්ද? වායුව දෙන එකට වඩා මේකේ 3 දෙනෙක් ගන්න පුළුවන්කම තියෙනවානේ. අවකාශත් ගන්න පුළුවන්. අවකාශ ගන්න බෑ කියන්න බෑ. අවකාශ අපි ගන්නවා. අවකාශයි ඊළඟට මෙයා කාව සමනය කරන්නද මේ අරන් තියෙන්නේ. අවකාශය අරන් තියෙන්නේ. ආප් මහා භූතේ සමනය කරන්න අරගෙන තියෙනවා අපි 3 දෙනෙක්ව. කවුද? උණුසුම අරගෙන තියෙනවා. ඊළඟට වායු අරගෙන තියෙනවා. අවකාශ අරන් තියෙනවා. මොකටද ඒ අරන් තියෙන්නේ?
වතුර ගතිය ඉවත් කරන්න. වතුර ගතිය ඉවත් කරන්න ඔය තුනම ඕනිනේ. එතන ඉඩ හදා ගන්න ඕනේ. ඊළඟට වාතය ඕනේ. හැබැයි ප්‍රධානව ගත්තාම නම් ආකාශයේ ලොකු බලපෑමක් වෙන්නේ නැහැ. ඕගලන්ට මම එහෙම කියන එක ඇයි කියන එක තව ඉස්සරහට යනකොටයි තේරෙන්නේ. ඊළඟට මේකේ ප්‍රධානව දෙන්නයි ගන්න පුළුවන්කම තියෙන්නේ මොකද්ද? තේජ් මහ භූතය ගන්න පුළුවන්. ඊළඟට වායු මහ භූතය ගන්න පුළුවන්. මේ කියනේම මොනවා හරි ගැටලු තැන් තියෙනවා නම් අහන්න. මොනවා හරි ගැටලුවක් આવොත් අහන්න. ඊළඟට අපි හිතමු යම් කෙනෙක්ගේ ඇඟ බරයි කියලා කියනවා. මොකද්ද වැඩි වෙලා තියෙන භූතේ? පඨවි මහ භූතය. මහ භූතය. පෘථිවි මහ පඨවි භූතේ වැඩි වෙලා තියෙනවා. පඨවි මහ භූතය. ආන් හරි පෘථිවි මහ භූතේ. දැන් මේක වැඩි වුණාම මොනවද අපිට මේ ධාතු වලින් දෙන්න පුළුවන් ඒවට? ආකාශ හරි. ආකාශ වායු තේජ. වායු ආකාශ වායු තේජස් පුළුවන්. දෙන්න බැරි ආපෝ විතරනේ. අනිත් ඒවා දෙන්න පුළුවන්. පෘථිවි මහ භූතේ වැඩි නම් එයාට මොනවද දෙන්න පුළුවන්කම තියෙන? පෘථිවි මහ භූතේ වැඩි නම් එයාට දෙන්න බැරි ආපෝ මහ භූතේ විතරයි. අනිත් ඒවා දෙන්න පුළුවන්. දැන් මං හිතන්නේ මං කියපු ටික පැහැදිලි ඇති. මේ පංච මහා භූතය කියලා කියන්නේ හරිය වැදගත් දෙයක් ඈ. ඒ නිසා මම මෙච්චර මේ පැහැදිලි කර යන්නේ ඔයගොල්ලන්ට. ඊට පස්සේ මේකේ තියෙනවා මෙසේ හටගන්නා භූතයන්ගේ ප්‍රධාන ගුණ ශබ්ද, ස්පර්ශ, රූප, රස, ගන්ධ වේ. එම ගුණ નિસර්ගයෙන්ම ඒ භූතයන්ට අයත් ගුණ වේ. ඔන්න ඔයගොල්ලන්ගේ මම ආයෙ ප්‍රශ්නයක් අහනවා. යම් කෙනෙක්ගේ රළු ස්පර්ශයන් නැති වෙනවා නම් ඒ කෙනාගේ කුපිත වෙලා තියෙන්න පුළුවන් මොන භූතේද? වායු මුදු හෝ ස්පර්ශයන් නැති කරනවා. වායු භූතය. වායු. ඊළඟට යම් කෙනෙක් රළු වෙලා තියෙනවා නම් තේජෝ දෙන්නේ නෑ මේක හොඳට බලන්න ස්පර්ශ ගුණේ තියෙන කාටද කියලා බලන්නකෝ. මං ඇහුවේ ඔයගොල්ලන්ගෙන් ඒ යම් වෙලාවක රළු හරි මුදු හරි ස්පර්ශයක් එනවනම් ඒ මොකෙන්ද කියලා අහන්නේ? භූතේ එතකොට වායු. ඊළඟට කාගේ හරි කෙනෙක්ගේ රතු වෙලා එහෙම නැත්නම් සුදු වෙලා එහෙම නැත්නම් කළු වෙලා එහෙම නැත්නම් නිල් වෙලා මොකක් හරි වෙලා තියෙනවා. මොකද්ද කිපිලා තියෙන්න පුළුවන් භූතේ? තේජ භූතේ. මොකද එයා රූපයක් ප්‍රකට කරනවා. ඊළඟට යම් කෙනෙක් කියනවා හරි. ඊළඟට යම් කෙනෙක් කියනවා මට නිකන් කටරම අමුතු රහක් දැනෙනවා කියලා. මොකද්ද කිපිලා තියෙන්න පුළුවන් භූතේ? ආපෝ භූතේ කිපිලා තියෙන්න පුළුවන්. ඊළඟට යම් කෙනෙක් කියනවා මට නිතරම ගඳ සුවඳ දැනෙනවා වැඩි. එහෙම නැත්නම් අපිට ලෙඩෙක් එනකොට ඒ ලෙඩාගේ අපිට ගඳ එනවා. එහෙම වුණොත් එක්ක ලෙඩා කියනවා ලෙඩා පඨවි භූතය. දැනෙනවා කියලා. එහෙම නැත්නම් අපිට මේ ලෙඩා එනකොටම ගඳක් දැනෙනවා. එහෙනම් මොනවද කිපිලා තියෙන්න පුළුවන්? පඨවි භූතය. ඒක කිපිලා තියෙන්න පුළුවන්. අන්න එහෙම මේ ධාතුව සහ ධාතුවේ નિસර්ගයෙන් පවතින ගුණය පිළිබඳව මතක තියාගෙන මේ පිළිබඳව අපි පරිසරය තුලින් ස්වභාවය තුලින් අධ්‍යයනයකට යොමු වෙන්න ඕනේ. එතකොටයි මේක හොඳට අපිට වැඩ කරන්න පටන් ගන්න. දැන් මේ ටික විතරක් නෙමෙයි ඉස්සරහට එනකොට බලන්නකෝ. ත්‍රිදෝෂය එහෙම කරනකොට හිතනවා අප්පා වෙන දේවල් ඕනේ නෑනේ මේක දැනගත්තා නම් කියලා. ඉච්චරකට දේවල් තියෙයි. ඒ නිසා අපිට මේක අමාරු දෙයක් නෙමෙයි. මම මේවා එකින් එක කියාගෙන යන්නම්.
ඊළඟට කියනවා භූතයන් අතර අනුපිළිවෙලින් එකිනෙකට ඇතුළත් වීමෙන් ස්වාමින් වහන්සේ කියන්න. ගන්ධ සුවඳ නැත්තම් ඒත් පටවිද? ගඳ ගන්ධ සුවඳ සුවඳ නැත්තම් ඒත් පටවිද? නැහැ. ගඳ සුවඳ නැත්තම් පටවි වෙන්න බෑනේ. දැන් පටවිය නිසානේ ගඳ සුවඳ ඇති කරලා දුන්නේ. එහෙනම් එයාගේ පටවි ශීන අවස්ථාවක් තියෙනවා. පටවි අඩු වුණු අවස්ථාවක් තමයි එයාගේ තියෙන්නේ. එහෙම ලක්ෂණ මොනවද වෙන්න පුළුවන්? පටවි අඩු වුණොත් එන මිනිහා හද්ද කෙට්ටු මිනිහෙක්. කෙස් තුනි. ඊළඟට ඇස්වල බොර පාටක් තියෙන්නේ. නාර පෑදිලා තියෙන්නේ. ලෙඩා නිතරම කහින ගතියෙන් ඉන්නේ. එක්කෝ ඇදෙනවා. උඩට අදිනවා තියෙන වටේ පිටේ තියෙන තේරම ටික උඩට අදින මට්ටමට අදිනවා. ගාලා අදින මට්ටමට අදිනවා. එහෙනම් ඉතින් එයාට ප්‍රතිභූතිය නැහැනේ. නැත්නම් ප්‍රතිභූතිය. අන්නේම අඳුර ගන්න. හරිද? පැහැදිලිද? කොයියනේ? පැහැදිලි ස්වාමින් වහන්සේ. ස්වාමීන් වහන්සේ එතන තේජ මහ භූතය ගන්න බැරිද? කොයි එකටද? දැන් අර පුද්ගලයෙක් එනවා කහිනවා ගඳයි එහෙම කියලා කිව්වේ. රූපයක් දෙන්න තියෙනවා. නෑ මේ තේජ මහා භූතය වුණොත් ඒ කෙනාගේ පාටක් පෙන්වන්නේ. එහෙමයි. දැන් මෙයාගේ පාටක් ගැන අපි කතා කළේ නෑනේ. මෙයාගේ තියෙන කුෂ්ඨ ගති. ඒ කියන්නේ ශරීරයට මෙලෝ සාරයක් ලැබිලා නැහැ වගේ මැස්සෝ බීලා වගේ කියන්නේ. අන්නේ ස්වභාවය තමයි පටවිය නැති කෙනාගේ තියෙන්නේ. එහෙම. ඇටකට විතරයි තියෙන්නේ. ඒ තමයි පෘථිවි ගතිය. පෘථිවි තියෙනවා නම් මස් දාලා පෙන්න දාලා එහෙම තියනවා මම කියයි. පෘථිවි භූතේ තියෙනවා නම් පෘථිවි භූතේ අඩු කෙනාගේ අර වගේ ලක්ෂණ තමයි පෙන්වන්නේ. හරිද? හරි පැහැදිලි. ඊළඟට මේකේ තියෙනවා භූතයන් අතර අනුපිළිවෙලින් එකිනෙකට ඇතුළත් වීමෙන් ಗುಣ වෘද්ධි වේ. ඒ අනුව ආකාශ භූතේ එක් ගුණයකි. වායු භූතයේ ද්විගුණය. තේජස භූතයේ ත්‍රිගුණය. ආපෝ භූතයේ චතුර්ගුණය. පෘථිවි භූතයේ පංචගුණය. එසේ හේයින් සියලු භූතයන්හි සකල භූතයන්ගේ එකතුව එකට යෝග වීම සිදුවේ. හෙවත් සන්නිධ්‍ය වේ. ආයුර්වේද මතානුව සත්ව හා ද්‍රව්‍ය නිර්මාණයේදී හෙවත් ජංගම පාර්ථිව උද්භිත නිර්මාණයේදී පංච මහා භූත ක්‍රියාකාරීත්වයේහි ක්‍රම විශේෂයක් ඇත. එහෙත් එහි ගුණ ක්‍රියාදිය අසමාන නොවේ. ඒ පංච මහා භූත ක්‍රියාකාරීත්වය ආයුර්වේද මූල ධර්මයක් වන හේයිනි. මොකක්ද ඒ කිව්වේ? ආයුර්වේදයේ මත අනුව සත්ව හා ද්‍රව්‍ය නිර්මාණයේදී හෙවත් ජංගම පාර්ථිව උද්භිත නිර්මාණයේදී මේ ටික අපේ අරිවිනිත හාමුදුරුවෝ කරනකොට ඔයගලන්ට අහුවේ. හරිද? ඊළඟට පංච මහා භූත ක්‍රියාකාරීත්වයේහි ක්‍රම විශේෂයක් ඇත. ඒගොල්ලන්ට ආවේනික වැඩපිළිවෙලක් තියෙනවා කියලාත් කියනවා. එහෙත් එහි ගුණ ක්‍රියා ආදිය අසමාන නොවේ. මේගොල්ලෝ අමුතු වැඩ කරන්න යන්නෙත් නෑ. ඒගොල්ලන්ගේ එක පටිපාටියකට වැඩ කරගෙන යනවා. හැබැයි එක එක විකාර වැඩ කරන්නේ නෑ කියලා කියනවා. ඒ පංච මහා භූත ක්‍රියාකාරීත්වය ආයුර්වේද මූල ධර්මයක් වන හේයිනි. ඒ මොකක්ද ඒ කියන්නේ? ආයුර්වේද මූල ධර්මයක් හින්දා ඒක වෙනස් වෙන්නේ නැහැ කියලාද මේ කියන්නේ? එහෙම එකක් නැහැ. ආයුර්වේද මූල ධර්ම හින්දා නෙමෙයි. පංච මහා භූතයේ ක්‍රියාකාරීත්වයම එහෙම එකක් නිසා තමයි ඒ විදිහට ඒකේ ක්‍රියාකාරීත්වය තියෙන්නේ. එහෙම නැත්තම් ආයුර්වේදයේ මූල ධර්මයක් වූ නිසා නෙවෙයි. මේක නම් කියනවා එහෙම කියලා. ආයුර්වේදයේ මූල ධර්මයක් හින්දා මෙයා විසුණටක් නැහැ කියලා. එහෙම නෙවෙයි වෙලා තියෙන්නේ. ආයුර්වේදයේ මූල ධර්මයක් හින්දා නෙමෙයි මෙයාගේ ස්වභාවයම එහෙම එකක් තමයි. හරි. එතකොට ඕගොල්ලන්ට පොඩ්ඩක් ඉන්න බලන්න. ඔකට තව අමතර තොරතුරු ටිකක් මම දෙන්නම්.
මේ ඔයගොල්ලන්ට මොන හරි ලියා ගන්න එහෙම තිබ්බොත් ලියා ගන්න ඈ. ඔය මට නෝට් නම් දෙන්න තේරෙන්නේ නැහැ. මම නෝට් දන්නෙත් නැහැ එහෙම. හරි. මෙන්න මේ ටිකත් ඔයගොල්ලෝ නිකමට වගේ අහගන්න. ආකාශ ධාතුවෙන් ජලය හට ගන්නා ලදී. ජලයෙන් පොළොව හට ගන්නා ලදී. පොළොව හේතු කොටගෙන ගින්න හට ගන්නා ලදී. ගින්නෙන් තමෝ ගුණය හට ගන්නා ලදී. මේ ටික අයිති වෙන්නේ ඔයගොල්ලන්ට ඔය ප්‍රකෘති පුරුෂ සිද්ධාන්තය කියලා දෙනකොට. ඒකට දැන්ට මේක නිකමට වගේ අහගන්න. පංච භූතාත්මක වූ ශරීරයේහි පංච ඉන්ද්‍රියන් රඳා පවත්නා වූ ආකාශයයි ශබ්ද කරන ලද මේ ධාතුව භූතයන් අතුරින් උතුම් වේ. එතකොට උතුම් කියලා කියනවා. ඇයි? ඔක්කොම ඇතුළට රිංගන්න පුළුවන් නේ. ඒ හින්දා උතුම් කියනවා. ආකාශ ධාතුවෙන් තේජසද, තේජසෙන් දර්පණයද, දර්පණයෙන් පරාක්‍රමයද, පරාක්‍රමයෙන් අහංකාරයද, අහංකාරයෙන් කෝපයද, කෝපයෙන් තමෝ ගුණයද, තමසයෙන් පාපයද හටගනී. මේවා ප්‍රකෘති පුරුෂ කරනකොට කියලා දෙන්න. ආකාශ ධාතුවෙන් සත්ව ගුණයද, සත්ව ගුණයෙන් සත්‍යද, සත්‍යයෙන් තපසද, තපසින් න්‍යාය ධර්මද, න්‍යායෙන් විවේකයද, විවේකයෙන් ශාන්තියද, ශාන්තියෙන් ධර්මයේද හටගනී. මරු ටිකක් ඒක කියවෙනවා. ඊළඟට කියනවා සත්‍යයෙන් රජසද, රජසෙන් කාමයද, කාමයෙන් ලොල් බවද, ලොල් බවෙන් අසත්‍යයද, අසත්‍යයෙන් පාපයද හටගනී. දැන් බලනකො පාපය හටගන්න හැටි කියනවා, ධර්මයේ හටගන්න හැටි කියනවා. රස ධාතුවෙන් කාමයද, කාමයෙන් අභිලාෂයද, අභිලාෂයෙන් ප්‍රජාවද, ප්‍රජාවෙන් මෛත්‍රියද, මෛත්‍රියෙන් ස්නේහයද, ස්නේහයෙන් මුලාවද, මුලාවෙන් මායාවද, මායාවෙන් භ්‍රමයද, භ්‍රාන්තියෙන් මිත්‍යාවද, මිත්‍යාවෙන් අවිද්‍යාවද, අවිද්‍යාවෙන් සංඛාරයද, සංඛාරයෙන් විඥාණයද, විඥාණයෙන් නාම රූප දෙකද, නාම රූප දෙකෙන් ෂඩ්ඨායතනද, ෂඩ්ඨායතනෙන් ස්පර්ශයද, ස්පර්ශයෙන් වේදනාවද, වේදනාවෙන් තණ්හාවද, තණ්හාවෙන් උපාදානයේද, උපාදානයෙන් භවයද, භවයෙන් ජාතියද, ජාතියෙන් මරණයද, එහින් ශෝකයද, හඬා වැළපීම, දුකය, දුම්නස, උපායාස යන මෙතෙක් දේ උපදිත්. ඒ මේ හුදකලා වූ දුක්ඛ ස්කන්ධයාගේ සමුදය නම් වන්නේ, හට ගැනීම නම් වන්නේය කියලා මේ කැලල ඉවර කරනවා. මෙලෝ දෙයක් තේරුන්නේ නැද්ද? තේරුණාද? මාව ඇහෙනවද? ස්වාමීන් වහන්සේ බෞද්ධ දර්ශනයට අනුවද? නෑ මේ ආයුර්වේද දර්ශනයට අනුව කියාගෙන යන්නේ. ආයුර්වේද දර්ශනෙත් එතකොට මේ දේවල් ගැන කතා කරලා තියෙනවා. මේක බෞද්ධ දර්ශනයේ තියෙන කොටසක් නෙමෙයි. ඕන්න ඔහම කොටසකුත් තියෙයි. මම මේවා ඇත්තටම ඉස්සරහට කියලා දෙනවා ඈ. නමුත් අර මේ කොටසට මේ ටිකත් සාමාන්‍යයෙන් ඇතුළත් කරගත යුතු වගේ හිතෙච්ච නිසා තමයි මම ඔයගලන්ට මතක් කළේ. අවසරයි අපේ හැමදෙරනේ දර්පණය කියන්නේ මොකක්ද අපේ හැමදෙර? දර්පණය කියලා කියන්නේ අනේ කැඩපතටනේ. එහෙම නැත්තම් පේනවා කියන එකටනේ. හරි තේරුණා. එතකොට මං හිතුවට වඩා හැබැයි වේලාසනින් ඉවර කරගන්න පුළුවන් වුණා. පංච මහ භූතත්. මං හිතනවා මං කියලා දීපුවා ඔයගලන්ට ගැටලුවක් නැතුව ඇති කියලා. ගැටලුව තියෙනවා නම් අහන්න. තව විනාඩි 10ක් වගේ තියෙනවානේ. පංච භූත සම්බන්ධව මොන හරි ගැටලු තියෙනම් අහන්න. ස්ක්‍රීන් එක ඔෆ්. අපේ හැමදෙරනේ එතකොට මේ පංචභූත හැමතිස්සෙම එකටද අඩු වැඩියෙන් තියෙන්නේ? මේගොල්ලෝ වෙන් වෙලා ඉන්නේ නෑ. මේගොල්ලෝ ඇත්තටම
මේ දැන් අපි මොන හරි තැනක් ගත්තා කියන්නකෝ. ඒ තැන එක්කෙනෙක් ප්‍රකට වෙන්න පුළුවන්. ඒ වුණාට මේ සෙට් එකෙම එකට තමයි ඉන්නේ. මුන් එකෙක්ව වෙන් වෙලා යන්න පුළුවන් මට්ටමේ අය නෙමෙයි. තාම කුඩා ස්වභාවයක් නේ තියෙන්නේ. ඒක මේගොල්ලන්ගේ ස්වභාවය මහා පරිසරයකට එකතු වෙලා අපිට යමක් පේන මට්ටමට ආවට මේගොල්ලන්ගේ ස්වභාවයම තියෙන්නේ තනියෙන් ඉන්න බෑ. මේගොල්ලෝ හැම වෙලේම මොකක් හරි එකක් එක බන්ධනයක් හදාගන්න. එතකොට ඒ හදාගන්න එකේ අනිවාර්යෙන් අනිත් කෙනක් ඉන්නවා. හැබැයි එක්කෙනෙක් ප්‍රකට වෙනවා. ඒක තමයි සාමාන්‍ය පංචභූත ක්‍රියාවලිය කියන්නේ. එක්කෙනයි ප්‍රකට වෙන්නේ. පංචභූතයන්ගේ සාමාන්‍යයෙන් මෙහෙම හිතන්නකෝ දැන් ඔන්න වැලි කැටයක් තිබ්බට අපිට ඒක පේනවද? පේනවද? ඉතාමත් සේවනා පේන්නේ නැහැ. හැබැයි වැලි කැට ගොඩාක් එකතු වුණාම එහෙමත් මොනොත් අපිට පේනවා. අන්න ඒ වගේ තමයි පංචභූතය. පංචභූතයේ පොඩීම අවස්ථාවෙදී අපිට පේන්නේ. එයා රාශි වෙලා මහා ගොඩක් එකතු වුණාම තමයි අන්න අපිට පේන මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා හොඳට අර අපි පංචභූතය කියලා කියන්නේ හරි ලස්සන සිද්ධාන්තයක් නේ. එතකොට මේ සිද්ධාන්තය තේරෙනවා නම් දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මේක යම් කෙනෙක් බෞද්ධ දර්ශනය අනුව මේ තේරුම් ගත්තොත් ඒ කියන්නේ මේ ශරීරය කියලා කියන්නෙම පංචභූතයි කියලා තේරුනොත් පංචභූත නෙමේ චතුර්භූතයි කියලා තේරුනොත් මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ චතුර්භූතයේ තේරුනොත් ඒ කෙනා ගැන කොහොමද කියන්නේ? න ආගාමි අනාගාමි වෙනවා කියලා කියන්නේ. දැන් මජ්ක්‍ධිම නිකායේ සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවානේ මේ සම්මාදිට්ඨි සූත්‍රයේ. දැන් ඒකේ කියනවානේ ආහාරංච පජානාති. ආහාර සමුදයංච පජානාති. ආහාර නිරෝධංච පජානාති. ආහාර නිරෝධගාමිනී පටිපදංච පජානාති. එත්තාව තාපිකෝ ආවුසෝ අරිය ශාවකෝ සම්මාදිට්ඨි හෝති. නිකන් නෙමෙයි කියන්නේ. කොහොමද කියන්නේ? ආහාරය දන්නවනම් ආහාරයේ හට ගැනීමක් දන්නවනම් ආහාරයේ නිරෝධයක් දන්නවනම් නිරුද්ධ කරන ප්‍රතිපදාව දන්නවනම් ඒක නා එපමණකින්ම සම්මාදිට්ඨියට ආපු කෙනෙක් කියලා. පොඩි තැනක් නෙමෙයි. ඊට පස්සේ ආයි කියනවා දැන් අභිධර්ම පිටකේ ගත්තාම අභිධර්මයේ කියනවා යම් කෙනෙක් රූපය හරියට දන්නවනම් ඒ කෙනා නැවත මේ කාම භවයේ උපදින්නේ නැහැ කියලා. ඒතකොට කොච්චර මේ දහම පැත්තෙන් මේක බැලුවත් හරිම වටින දෙයක්. ආයුර්වේදයේ පැත්තෙන් ගත්තාම රෝග සමනය කරන්න ඊට වඩා බෙහෙතකුත් නැහැ. මොකද ද්‍රව්‍ය හැදිලා තියෙන්නේ පංච මහා භූතයෙන්. ශරීරය හැදිලා තියෙන්නේ පංච මහා භූතයෙන්. පංච මහා භූතය හරියට අඳුරගත්තාම ඊටාම පහසුවෙන් රෝග සුවපත් කරන්නත් පුළුවන්, රෝග ඇති කරන්නත් පුළුවන්. මං කිව්ව එක තේරුණාද? දන්නේ නැහැ තේරුණාද කියලා. තේරුණාද? එහෙමයි සමහරවිට මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. දැන් උපවහන්සේ කිව්වා ආකාශ භූතයට එක් ගුණයක්, වායු වලට ද්විගුණය, තේජ ත්‍රිගුණ එහෙම කියලා කිව්වනේ. ඒ මොනවද ස්වාමීන් වහන්සේ? අර ත්‍රිගුණ, චතුර්ගුණ, පංචගුණ කියන්නේ මොනවද? දැන් අර අපි පොතේ තිබුණා නේද? ආකාශයට තිබුණේ ශබ්ද ගුණය විතරනේ. මතකද? එහෙමයි ස්වාමීන් වහන්සේ ශබ්ද ගුණ. ඔව්. වායුවට ශබ්දයයි ස්පර්ශයයි. ස්පර්ශයයි. අන්න එතකොට වායුව දී ගුණයි. ඊට පස්සේ ආපෝ වලට රූපය. ආපෝ වලට ආපේට රසයනේ. ඒකනේ. රසය තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට එන එතන ත්‍රිගුණයි. තුන් දෙනෙක් ඉන්නවා. ගුණ තුනක් තියෙනවා. ඒ කියන්නේ ආපේට අර තුනම එකතු වෙනවද? උඩ දෙන්නත් එකතු වෙනවනේ. ආකාශයි වායු. ආකාශයේ තිබිච්ච ගුණේ ශබ්ද ගුණේ එකතු වෙනවා. ඊට පස්සේ මේ වායුවේ තිබිච්ච ස්පර්ශ ගුණයත් එකතු වෙනවා. එතකොට ඒකට රසයත් එකතු වුණාම ආපේ හැදෙනවා. ඊළඟට තේජ වලට හතර නෑ තේජ වලට තුනයි අපේ හාමුදුරනේ ශබ්ද ස්පර්ශ රූප. හරි.
ඒ දෙන්න මාරු වුණා. සමාවෙන්න. තේජ වලට තේජ ත්‍රිගුණයි ආප් චතුර්ගුණයිනේ. ඔව්. මට ඒ දෙන්න පොඩ මාරු වුණා. වතුර එකක් බොන්න කියන්නේ ඒකෙන්ද මාරු වුණා. හරි. එතකොට මං හිතනවා ඒක තේරුණා කියලා. එහෙම. ඉතින් පොත් කැලන්නේ ආයි පොත් ගෙඩියක් කපන්න වෙනවා. දැන් මම ස්වාමීන් ඕගොල්ලන්ට වහන්සේ ආත්ම මහ භූතේ ත්‍රිගුණයි නේද? කිව්වා කියනනේ. ඕක පොත අරගෙන බලමු. නැත්තම් දැන් මටත් අමතක වෙනවා ඕගොල්ලොත් කියන්න ගිහිල්ලා. ආත්මහා භූතයේ ගුණ හතරයි. ශබ්ද තන්මාත්‍ර තියෙනවා, ස්පර්ශ තියෙනවා, රූප තියෙනවා, රස තියෙනවා. තේජයට 3යි තියෙන්නේ නේ. තේජයට 3යි අපේ ආමතුනේ. ශබ්ද, ස්පර්ශ, එහෙමනේ තියෙන්නේ. ඔය තියෙන්නේ දැන් හරිනේ. මේකේ තියෙනවනේ. ශබ්ද ස්පර්ශ රූප තේජයට තියෙන්නේ. ආපෝ වලට තමයි 4ක් තියෙන්නේ. එතකොට පෘථිවිය වලට 5ක් තියෙනවා. ශබ්දයි ස්පර්ශයි රූපයි රසයි ගන්ධයි. එතකොට මේකේ මොකද ඒ කොතනද තිබුණේ? මේ තියෙන්නේ. ඒ අනුව ආකාශ භූතයේ එක් ගුණයකි, වායු භූතයේ ද්විගුණය, තේජ භූතයේ ත්‍රිගුණය, ආපෝ භූතයේ චතුර්ගුණය, පෘථිවි භූතයේ පංචගුණය. දැන් හරිනේ. හරි නේද? හරිදානේ. හරි ස්වාමීන් වහන්සේ. මේ මං කියලා දෙන එකේ නිකන් අවුලක් වගේ තියෙනවද? නෑනේ. එහෙම නෑ නේද? නෑ මේක පොඩ්ඩක් අපහැදිලි වෙලා තිබුණා දැන් පැහැදිලි අපේ හැමදෙරම. මේ මොන හරි අතරම ගැටලුවක් තිබුණොත් මං කියලා දෙන විදිහේ හරි එහෙම නැත්නම් මං කරන විදිහක හරි මොන හරි ගැටලුවක් තිබුණොත් කියන්නේ. මාත් කැමති ඒ ටික හදාගන්න. එතකොට මමත් හොඳ වෙනවා. අනිත් එක මේ මං තරහ වෙන්නේ නැහැ ඔයගොල්ලෝ මොනවක් කිව්වට. අවසරයි හාමුදුරුවනේ අර බඩ පුරුක් දැමීමට වායු මහ භූතයනේ මේ බලපාන්නේ. එතකොට එතනදී අපි ප්‍රතිකාර කරන්න ඕන තේජ් මහ භූතයයි අනිත් භූතය මොකද්ද? එයාට දෙන්න පුළුවන්කම තියෙන්නේ බඩ පුරෝදාලා නම් තියෙන්නේ. අපිට එයාට දාන්න පුළුවන් ඊළඟ දේ මොනවද? වතුර. වතුරයි ගින්දරයි දාන්නේ. හරි අපේ හාමුදුරුවනේ. තව විනාඩි දෙකක් තියෙනවා. මොකද කියන්නේ? විනාඩි දෙකේ මොනවද තියෙනවද අහක? මම පුළුවන් තරම් උත්සාහ කරනවා පැයක් ඇතුළත ඉවර කරගන්න මම කරන් ටික. අද විනාඩි 46ක් යනකොට ඉවර කරගන්න. දැන් හෙට තියෙනවා. හෙට මොකද්ද බදාදානේ? දවස බදාද නේද? හරි. බදාද දවස කියලා කියන්නේ අපිට එතකොට ඉතුරු වෙලා තියෙන්නේ ත්‍රිදෝෂ පටන් ගන්නනේ. ත්‍රිදෝෂ පටන් ගමු. ත්‍රිදෝෂ පටන් ගත්තාම වායු මහ භූතයේ ඕලන්ට කරලා ඉවර වෙනකොට මම හිතනවා වායු මහ භූතය ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. බර පුළුවන් තරම් පරිමෙන් කරලා දෙන්න බලන්න. ස්වාමීන් වහන්සේ මට තව චුට්ටි ප්‍රශ්නයක් තියෙනවා කමක් නැද්ද? ගමන අහන්න. මේ ත්‍රිමල වලදී ස්වාමීන් වහන්සේ මේ පංච මහා භූතයන්ගේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවද අපේ හැමතුරනේ? තියෙනවනේ. ඇයි දැන් මුත්‍ර කියලා ගත්තාම කුරිස මේ මල කුරිස කියන්නේ මලනේ. ස්වේද දහඩිය. එතකොට මේගොල්ලෝ නිකන් නෙමෙයි මේගොල්ලන් පංච මහා භූතයේ තියෙන
යම් යම් අවස්ථාවන් ප්‍රයෝජනයට අරගෙන තමයි මේගොල්ලෝ හැදිලා තියෙන්නේ. ඊට පස්සේ කියනවානේ ධාතු මේ මොකද්ද කියන්නේ සමදෝෂ සමාග්නේශ සමධාතු මලක්ඛයා ප්‍රසන්නාත්මනේන්ද්‍රිය මන ස්වස්ත ඉත්‍ය දීයති. මන ගැන කතා වෙන්නේ කොතනදද කියලා මම කල්පනා කළේ. ප්‍රසන්න මලක්‍රියා කියලා තියෙනවනේ. මලක්‍රියා සමදා මලක්‍රියා කියලා තියෙනවනේ. මලක්‍රියා ගත්තාම මේ මලවල නිවැරදි බැහැරවීමක් තියෙන්න ඕනි කියනවනේ. එතකොට තමයි ඒක මේ ස්වස්තයක් වෙන්නේ. එතකොට මේගොල්ලන්ව නිවැරදි බැහැරවීම හෝ නොවීම කියන එක පංචභූතයේ ක්‍රියාකාරීත්වය මත තමයි සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට ඍජුව බලපෑමක් මේගොල්ලෝ ගාව තියෙනවා. එතකොට එතන දෝෂයක් තියෙනවා කියන්නේ අපේ හැමදෙරේ පංච මහ භූතයන්ගේ අඩු වැඩියක් නිසා වෙන දෙයක් නේ. ඕනේ. ඕක හොඳටම පැහැදිලි වෙන්නේ කොහොමද දන්නවද? දැන් ඕගොල්ලෝ බලන්න. ඕගොල්ලෝ හිතන්නේ ඔය ත්‍රිදෝෂෙත් එක්ක. ත්‍රිදෝෂේ තියෙන්නේ පංචභූතනේ. අය වෙන මොකක්ද නේද? නෑ. ඒකවල දැන් ඔය සිද්ධාන්තයේ මුල් පළවෙනි එක හැටියට දාලා තියෙන්නේ අය බලන්නකෝ. ඒක දාලා තියෙන්නේ දැන් නෙමෙයිනේ. ඒකෝට ඒක දාලා තියෙන්නේ මේ කියන කාරණාව මේ හැම වෙලාවකම මුල් වෙලා තියෙන්නේ මේ පහනේ. එහෙනම් මේ පස් දෙනා හරියට තියාගත්තාම මේ පස් දෙනාගේ ක්‍රියාකාරීත්වය නිවැරදි විදිහට තියාගත්තාම අනේ බොහොම පහසුවෙන් මේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඔක මට මතක නෑ අප්පා එක කෑල්ලක් තිබ්බ ඔය සර්ප වේදකමට එන කෑල්ලකදී තියෙනවා මේ අග්නිමුඛ, සස්සමුඛ, සුචිමුඛ, ප්‍රතිමුඛ කියලා වර්ග හතරක්. ඒ කියන්නේ ඒකෙනුත් තියෙනවා අග්නිමුඛ. ශරීරයේ යම් වෙලාවක ගින්නෙන් දැවුවා වගේ අලු කරලා දානවා. එක විසක් තියෙනවා කියනවා. ඒ විසට පුළුවන් කියන එහෙම කරා. ඊට පස්සේ සුචිමුඛ කුණු කරලා දානවා. ඊට පස්සේ සස්සමුඛ පීයකින් කැපුවා වගේ කෑලි කෑලි කැඩිලා යනවා. ඊළඟට අනිත් එක මොකද්ද? එකක් තියෙනවා ඒකෙන් වෙන්නේ මේ වායුව වැඩි වෙලා. එතකොට ඒ සම්පූර්ණ විසිරිලා යනවා. ඇඟම විසිරිලා යනවා. අන්න ඒක වෙනවා කියන්නේ. අන්න එහෙම ඔය ප්‍රධානව සර්ප විස වේදකමේදී සර්පයන්ගේ විස වර්ගීකරණයක් තියෙනවා. ප්‍රතිමුඛ, සස්ත්‍රමුඛ, අග්නිමුඛ, සුචිමුඛ කියලා. ඕවා දේවා මල්ලි ඔයගොල්ලන්ට පන්ති කරන දවසට සර්පවිස මල්ලි තමයි කරන්නේ. සර්පවිස කරනකොට ඔයගොල්ලන්ට ඕවා පැහැදිලි කරලා දෙයි ඈ. අම්දුරේ පොඩි ගැටලුවක් තියෙනවා. අහන්නකෝ දැන්. දැන් හාමුදුරනේ දැන් ගොඩක් අර මේ දැන් ඔය ඉන්සියුලින් නිපන කියන්නේ අඥාශය ක්‍රියාකාරීත්වය අඩු වෙන්න හේතුව වෙන්නේ ශරීරගත විෂ වැඩිවීම කියනවා. ගොඩක් ඒක මේ දෙදවරු අතරක් තියෙනවා ඒක කියනවා. ඒකට මේ විෂ කියන්නේ අපේ ශරීරයේ මොනවද ඇත්තටම හාමුදුරනේ? ශරීරයේ ඇත්තටම අදහස් කරන්නේ දැන් මල පදාර්ථ ටික තියෙනවානේ. එහෙමයි. මල කියලා කියන්නේ ත්‍රිමල නෙමෙයි. එහෙමයි. සප්ත ධාතුවේ මල ටික තියෙන්නේ. හාමුදුරනේ? සප්ත ධාතුවේ මල ටික. එහෙමයි. රස ධාතුවේ මල ඊට පස්සේ රක්ත ධාතුවේ මල ඔන්න ඔයගේ දේවල් එකට එක්කාසු වෙලා තමයි ඒක කුණු ගොඩන්නේ. ඒන්නේ කුණු ගොඩ ශරීරයෙන් බැහැර කරගන්න බැරි වුණාම තමයි අපි කියන්නේ විෂ පදාර්ථය වැඩි වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි රක්ත ධාතුව ශෝධනය කිරීමේදී ඒ මල බැහැර වෙනවද නැත්නම් විශේෂයෙන් ඒ මල පැසවන්නේ නැති කියන්නේ ඒ විෂ පැසවන්නේ නැති කතාවක් මම අහලා තියෙනවා හම්බුනේ. ඒක එහෙම දෙයක්ද නැත්නම් ඒක සාමාන්‍යයෙන් අනිත් විරේක කර්ම වලින් මේ මල
මේ විස ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවද හඳුරන්නේ? පුළුවන් ළඟම කෝස්ටේට ගෙනලා අයින් කරන්න පුළුවන්. ළඟම තියෙන බැහැර කරන මාර්ගය තියෙනවනේ. ඒ බැහැර කරන මාර්ගයට ගෙනලා ඒක අයින් කරගන්න පුළුවන්. ඒකට මොන රෝගියා මොන දුරට තත්ත්වෙ හිටියත් ඒක ගැටලුවක් නෑ නේ හඳුරන්නේ එතකොට. ඒක මෙහෙමයි අවස්ථාව බලලා ඒකෙදි පංචභූත ක්‍රියාකාරීත්වය හරියට තේරුම් අරගත්තා නම් කරන්න පුළුවන්. ඕකේ හොඳම කෑල්ල ඕක නෙමෙයි. මොකද ඔය දැන් අපි ඉගෙන ගන්නේ මේ ආයුර්වේද කතාවක්නේ. ඕක දේශීය චිකිත්සාවට ආවහම දේශීය චිකිත්සාව ඔච්චරයි තියෙන්නේ. මූල ධර්මයකට දෙන්නේ ඔච්චරයි. එහෙමයි. දේශීය චිකිත්සාව මූල ධර්ම වලට තියෙන්නේ පංචභූතයි ඉරයි හඳයි. ඔච්චරයි. මූල ධර්ම. මුළු විෂයපතේම තියෙන ඔච්චරයි. ඕකෙන් තමයි සේරම ඊට පස්සේ ඕක බෙදෙන ප්‍රාදේශීය ඖෂධ සහ දේශගුණික ක්‍රමවේද ඔච්චරයි තියෙන සම්පූර්ණ මුළු දේශීය චිකිත්සාවට මූල ධර්ම වලට තියෙන ඔච්චරයි. හැබැයි ඉතින් ආයේ ලේසි පුතේකට ඔක තේරුම් ගන්න බෑ නේද අවුල තියෙන්නේ. ඕක තේරුණොත් ඒක නයි ඉතින් ඉසිවරේම තමයි. අමාරු විදිහට වෙදකම් කරන්න. විශ්වකර්ම වෙදකම් කරන්න පුළුවන් ඒක. දේශීය එක තේරුම් ගත්තොත් දේශීය එකේදී එනවා මේ වාත කොටස් එහෙම ටිකක් සාමාන්‍යයට වඩා විස්තර කරනවා. ඉස්සරහට කරගෙන යනකොට මම ටික තනින් තන ඕවත් කියන්නම්. මම දන්න ටිකෙන් හරි මම කියලා දෙන්නම්. ඒක අමතරව අපි අර විභාගයට ටාගට් කරන හින්දා මේ ටික කියලා දෙන්න. දැන් නම් ඇති. ඇතිනේ කමක් නැහැ. එහෙමයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. අපි පින් ඊට දවසේ ඒකට ගොඩක් පින් හඳුරන්නේ සරණයි. හරි තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.